ගුවන් අද වීඩියෝ එකේ අපි කතා කරන්න යන්නේ කොහොමද ඇනිමයිස් පාවිච්චි කරලා රේස් එකක් දුවන්නේ කියලා. ඉතින් රේස් එකක් දුවනවා කියන එකෙන් මම අදහස් කරේ අපිට පුළුවන් ඇනිමයිස් පාවිච්චි කරලා එක එක කැරක්ටර්ස් එක එක ස්පීඩ් වලින් දුවවන්න, ඇවිද්දවන්න මෙන්න මේ වගේ දේවල් කරන්න. ඉතින් අපි බලමු කොහොමද මේක කරන්නේ කියලා. ඉතින් අපි මුලින්ම සුපුරුදු විදිහට අලුත් ප්‍රොජෙක්ට් එකක් ඕපන් කරගමු. कंट्रोल नो फाइल न्यू प्रोजेक्ट करू प्रोजेक्ट ओपन अभी कैरेक्टर्स थू ना मे विधि दूवा बल बना एक पेरीम के इवगेम गहन के इवगेम आर्ची के विधेर अभी दूवा बल बरतनी मेरे मोली मैट कर गहन मत हर मिनटना दफन पे तीर गिह रोल क्लीक कर अभी लसन गैन मे कैट करे फैशन लेडी की गैन मैं कैट करगा इट पास अभी टोन आठ दून एनिमेशन का कैट करानी दिन दून एनिमेशन कैट कर मोशन की क्लीक करोने इट पास पड़पा वॉकिंग रनिंग वन सह रिंग टू की दिखाती है मैं रनिंग वन की का हिमिंग दून का मैं आ दून का हिमिंग रनिंग टू की इट वेडी वेग बेने एनिमेशन तीन अभी मैं आट दा रनिंग वन की एनिमेशन हरी दटम दूवन नून एम वम पे दुन पे मट मे फ्लिप करें सिद्धवा इध मे फ्लिप करेमई वाड़ पेन मेतन उड़ीनवा सेंट बोटम मर ले इफेक्ट मुलिम तीन मम्मी इलाक वीडियो इलाक मेतन पेन फ्लिप हॉरिजॉन्टली के लिए तीनवा सह फ्लिप वर्टिकली के लिए इलांक मम्मी लुक्ल पेना फ्लिप हॉरिजॉन्टली के बड़े तो आठ पेन मेव अनी पेट हेरोना देव तम अभी कोने पावित करें मेतन पल्ले हईम इन्े मेह मे एनिमेशन ई थिंक ओकोल दी अरे अभी थ्री डी गति पेनाने अरे मेक टू डी वीडियो यानी टू डी वीडियो अभी पेना डिस्टेंस ई थिंक एक हिंदा अभी डिस्टेंस मे लगी टिका एंगल लुक कर मुकद अभी लगी तीन ऑब्जेक्ट का उदाहरण के अभी मे मंग पैन तीन मे पैन मे स्कूर्पून देखम एक लगे मे एक सैज का हे भाई मे पैन मे कैमरा लंकल मे स्क्रूपनी ऐतिन आट पेन स्क्रूपनी पड़ेटा पैन लुकोट पेन ई थिंक एवगे अभी मे एनिमेशन करादी अभी पूर्वा लगीन तीन वस्तु लुकोट तीयला दूरी तीन वस्तु पड़ कराम अभी थ्री डी इफेक्ट गण पुड़वा थ्री डी वगे मे एटम ऐतिंग इनकना ऐतिंग इनके पेन का इध मम्मी ज्ञान वेगिंद लुक कर गणवा या अट वम लगिंग इन के पेन मेन मे विधिट हरि दम्या मे विधिट दूनवा मेतन वाड़ पेन फैशन लेडी की पल्ले हमें रनिंग के इफेक्ट कविल तीन अब मे इफेक्ट तीन पोटी कल विदराई ये कल तुला विदराई या दूनवा वगे अभी पेन इतनी आट मे एनिमेशन नव तीन इतनी मम्मी एनिमेशन दिखर गोने मट ओने विलावा इतकोट तमें मट पुलवांगे मे गैन अम्म इवर मैं का दून वगे अंडी मैं इलांट रही वाला पड़ता है मैं मुलिन मे आव मे कोने मे को अरगने हर इत मुलिन मम्मी मे आव मे फ्रेम मेकिंग एलियट दी मे आ मुलिम नोपेनला पोटी कल गतना पसते तम अभी दून पे पड़ा इत मम्मी आव मे वगे मे कदर वेला तीन तीरवे तीयागण दंग इतकोट मे कैमरा पटांगण आवे वाट पेन दंग अभी मे आता मे कतल तिंद मे आ पेड़ ने दंग अभी मूव इफेक्ट ऐड कर मम्मी मे के स्टार्ट इफेक्ट अड़कर गोटिका मुद्दे अड़कर गो इट पास पड़पे मैं कुलपा कुटवा तीन मम्म कल मे कुटी एंट्रेंस एंड एक्सीट इफेक्ट वीडियो के कल बेलना तंग मेक कल वीडियो बेल कोलपाट को क्लीक करना वाड़ पेन मेदर तीन एंपसी स्कील ऑप्शन एंपसी स्कीन क्लीक करोटर भागन मूव कील तीन मैं मूव की अभी पुड़वा मे आगे पोजिशन नस्कर मम्मी मूव की क्लीक कर मेदर तीन प्री इंस्टा कील ऑप्शन का मेक मम्मी इधर वीडियो जमुर कथा कर बलापुर कोहमुना मे वीडियो ओडिवेन कंस्टेंट स्पीड के एकाकारी वेगे की दून पेना अभी मे वीडियो की दूनवे मम्मी कंस्टेंट स्पीड की सिलेक्ट कर इट पास मैं ओके करो हर को अभी मे आगे दिए मे वगे थव शैडो एक
නැත්තම් එයාගේ අනුරුවක් අපිට ඇවිල්ලා තියෙනවා. ඉතින් මේ අනුරුව ඔයා අරගෙන ගිහිල්ලා ඔයාගේ end point එකට ඇදගෙන ගිහිල්ලා drop කරගන්න ඕනේ. ඒ කියන්නේ යා මෙතනින් පටන්ගෙන මෙතනින් තමයි ගමන ඉවර වෙන්නේ කියලා අපි දැන් මෙතනදී choose කරගෙන තියෙනවා. ඉතින් ඔයාට මෙයාව එක එක තැන් වලට යවව නවත්තලා ටික වෙලාවක් වෙන මොකක් හරි effect එකක් ඇවිල්ලා ඒ විදිහටත් කරන්න පුළුවන්. ඒක අපි ඉදිරි video වලදී කතා කරමු. ඊට වඩා ටිකක් වෙනස් විදිහකට තමයි ඒක කරන්නේ. හරි. ඊට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මේ timeline එකේ දැන් මෙයා මෙතන ඉඳලා අතනට දුවනවා. දැන් මට ඕනේ මෙයාගේ මේ speed එක ටිකක් අඩු කරගන්න. ඔයාලට පේනවද මේ හැමදේම වෙන්න ගත වෙන තප්පරයකට වඩා අඩු කාලයක් කියලා. ඉතින් මම මේ මූව් කියන එක උඩ ක්ලික් කරලා මේ මූව් කියන එක ක්ලික් කරාම මට පේනවා ඉතින් මෙයාගේ ගමන් මාර්ගය මම මේක slow කරගන්නවා. slow කරන්නේ කොහොමද? මේකට ගත වෙන කාලය වැඩි කරලා. ඉතින් ඔයාලට පුළුවන් මෙතන මේ කහපාට කොටුව ඇදගෙන ගිහිල්ලා ඔයාලට අවශ්‍ය තරම් කාලය ගන්න. ඉතින් මෙයා තප්පර 4ක් මට දුවන්න ඕන නම් මම කරන්නේ මෙයාගේ ස්පීඩ් මෙයාගේ මේ මූව් ඉෆෙක්ට් එක තප්පර 4 දක්වා අරගෙන යනවා. මම මේක දැන් ප්ලේ කරලා පෙන්නන්න උදේ මට පේනවා ඇති මෙයා අර කකුල නැවතිලා තියෙන්නේ. මෙයා දුවනවා පේන්නේ නැහැ. හැබැයි මෙයා මූව් වෙලා මේ දර්ශනපතයෙන් ඉවතට යනවා. දැන් ඔයාලට මෙයා දුවන animation එකත් මේකත් එක්කම කලවම් කරගන්න ඕන නම් ඔයා කරන්න ඕනේ මේ running කියලා ඇවිල්ලා තියෙන animation එකත් දික් කරගන්නවා මේත් එක්කම මේකට සමාන්තරව. දැන් මේ මූව් ඉෆෙක්ට් එක පුරාවටම මෙයා දුවනවා කියලා තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මම දැන් මේක ප්ලේ කරලා බලනොත් එහෙම ඔයාලට පේනවා තිය කකුලුත් මූව් වෙනවා. ඒ වගේම එයත් මූව් වෙනවා දර්ශනපතයෙන් ඉවත් වෙනකම්. අපි ඊළඟට මේකම ආපහු පිරිමිලා මේකුත් ඇඩ් කරගමු. ඉතින් පිරිමිලා මේ අපි බිස්නස්මන් කියන එක ඇඩ් කරගමු. අපි මෝෂන් කියන එකට ගිහිල්ලා ඇඩ් කරගමු. රනින් 2 කියන එක ටිකක් අපිට වේගය වැඩි කරගන්න ඕන හින්දා. හරි. ඊට පස්සේ මෙයාවත් මම එලියට අරගෙන යනවා. එයාවත් මම ෆ්ලිප් කරගන්නවා. ඊට පස්සේ ගෑනු ළමයට සාපේක්ෂව මම එයාව ටිකක් පොඩියට තියන්නේ. මොකද අපිට අර 3D ගතිය ගන්න ඕනෙ හින්දා. ඊට පස්සේ මම මෙතනින් මල පොඩි වැරදීමක් වුණා. මම මෙයාව ඇඩ් කරලා තියෙන්නේ මැද්දට. ඔයාලට මතකද මේ ටයිම් ලයින් එකේ දැන් අපි මෙතන නැවතිලා තියෙන තැන ඉඳලා ඇඩ් කරාම එතනට තමයි යාව ඇඩ් වෙන්නේ. ඉතින් මම මෙයාව ඩ්‍රැග් ඇදගෙන ගිහලා මෙතනින් මුල් අවස්ථාවට තිබ්බා. නැත්නම් යාව මුල් අවස්ථාවට අපිට අපිය වෙන්නේ නැති හින්දා ඊට පස්සේ අර සුපුරුදු විදිහටම මම මෙයාටත් මූව් ඉෆෙක්ට් එක ඇඩ් කර ගන්නවා. ඉතින් මම මේ ඇඩ් කරන ටික ටිකක් ස්පීඩ් වැඩි කරලා කරන්නම්. හරි. ඉතින් දැන් මම ඇඩ් කරගන්න ටික ඇඩ් කරලා ඉවරයි. ඊට පස්සේ මට කරන්න තියෙන්නේ මට ඕනේ මේ ගෑනු ළමයට සාපේක්ෂව පිරිමි ළමයා ටිකක් වැඩි වේගකින් දුවනවා පෙන්වන්න. ඉතින් ඒකට මම කරන්න ඕනට මම දැන් මේක ප්ලේ කරලා බලනොත් එහෙම ඔයාලට බලා ගන්න පුළුවන් මේ ගෑනු ළමයට සාපේක්ෂව ඊටාම වැඩි වේගකින් මේක දුවනවා. ඒක ටිකක් අස්වාභාවිකයි වගේ. ඉතින් ගෑනු ළමයට සාපේක්ෂව භාගික විතර වේගකින් පිරිමි ළමයා දුවවන්න ඕන ඔයා කරන්න ඕනේ නැවත මේ මූව් කියන ඉෆෙක්ට් එකට යන්න. හරියා මූව් වෙන්න පටන් ගන්නවා මේ අවස්ථාවේදී. ඊට පස්සේ මේ ගෑනු ළමයාට පේනවනේ මේ මූව් කියන ඉෆෙක්ට් එක තියෙන්නේ මෙන්න මෙතන තප්පර 4 වෙනකම්. අපි පිරිමි ළමයාව තප්පර 3කට වෙනකම් ගෙනියමු. එතකොට එයා දුවන්නේ තප්පර 3කින් එයාගේ වෙලාව අවසන් කරනවා. දැන් මේ වෙලාවට පේනවනේ ගෑනු ළමයාට වඩා පිරිමි ළමයා මීටරයක් විතර ඉස්සරහින් ඉන්නේ කියලා. දැන් අපි ප්ලේ කරලා බලමු මොකද වෙන්නේ කියලා. ඔයාලට පේනවා ගෑනු ළමයාට වඩා පිරිමි ළමයා වේගෙන් දුවනවා. ඉතින් අර මෙයාගේ කකුල් මූව් වෙන ඉෆෙක්ට් එක ඔයාලට පේන්නේ නැත්තේ මම ඒක තාම හැදුවේ නැති හින්දා. මම දැන් ඒකත් මේ වගේ තප්පර 3කටම අරගෙන එනවා. දැන් මම මේක ප්ලේ කරලා බලනොත් එහෙම වට බලා ගන්න පුළුවන්. ගෑනු ළමයා පිටිපස්සෙන් දුවනවා. පිරිමි ළමයා ඉක්මනටම දුවලා අවසානයට ළඟා වෙනවා. ඉතින් මේ විදිහට මම ආතිවත් ඇඩ් කරගන්න මම මේ ටික ෆාස්ට් ෆෝවර්ඩ් කරනවා. හරි. ඉතින් අපි දැන් ඉන්නේ එක්තරා අවස්ථාවක තප්පර 3ක් ගත වෙච්ච වෙලාවේ තමයි අපි ඉන්නේ. වඩ පේනවා තප්පර 3ක් ගත වෙච්ච වෙලාවේ පිරිමි ළමයා දුවලා ඉවරයි. ගෑනු ළමයාට තව පොඩි දුරක් තියෙන කොටු දෙකක විතර දුරක්. ආච්චිට තව කොටු තියෙනවා 6ක් විතර දුරක්. ඉතින් ඒ වගේ මම ආච්චිගේ ඇවිදින වෙලාව තප්පර 7කට ඇදලා තියෙන. ඉතින් ඒකින්ද එයා ගොඩක් හිමීට තමයි මූව් වෙන්නේ. මම දැන් මේක ප්ලේ කරලා බලනොත් ඔයාලට සම්පූර්ණ animation එක බලා ගන්න පුළුවන්. මේ එක එක්කෙනා දුවන වේගයේ වෙනස අනුව ඔයාලට පේනවා ගොඩක් ලොකු වෙනසක් ඇති වෙනවා කියලා. මේ කියන්නේ මේ වීඩියෝ එකේ හොඳටම පේනවා මේගොල්ලෝ දුවන වේග වෙනස් සහ දුවන වේගයට අනුව කකුල් මූව් වෙන විදිහ වෙනස් කියලා හොඳටම පේනවා. ඉතින් ඒ විදිහට තමයි ඔයා දුවන ඉෆෙක්ට් එකක් ඇඩ් කරගන්නේ ඔයාගේ
ඇනිමයිස් වයිට් බෝඩ් ඇනිමේෂන් එකකට. ඉතින් ඔයාලට මේක පාවිච්චි කරන්න පුළුවන් විශේෂයෙන් කාර් රේස් එකක් නැත්නම් එයාප්ලේන් රේස් එකක් නැත්නම් බෝට් රේස් එකක් මේ වගේ ඕනම රේස් එකකට නැත්නම් ඔයාලට කුරුල්ලෝ පියාඹනවා ඇඩ් කරන්න ඊට පස්සේ අහසේ බලාකුළු මූව් වෙනවා ඇඩ් කරන්න මේ වගේ ඕනම දෙයකට මේ මූවි ඉෆෙක්ට් එක පාවිච්චි කරන්න පුළුවන්. අපි ඉදිරි වීඩියෝ වලදී ඒ ගැනත් කතා කරමු. ඉතින් මේ ගැන මොකක් හරි ප්‍රශ්න තියෙනවා නම් ඔයාලට පල්ලෙහින් කමෙන්ට් කරන්න පුළුවන්. ඒ වගේම වීඩියෝ එක බලන්න යාළුවන්ට බලන්න ෂෙයා කරන්න අනිවාර්යයෙන්ම. චැනල් එක තාම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරගෙන යන්න. අපි ඊළඟ වීඩියෝ එකෙමුත් ඉක්මනටම හමු වෙමු. බොහොම ස්තුතියි වීඩියෝ එක නරඹුවාට.